ආධුනිකයන්ට ලස්සන ඉංග්‍රීසි වාක්‍ය 20ක් තියෙනවා. ඉතින් අපි වෙලාව අරගන්න නැතුව ගිහිල්ලා බලමු මොනවාද මේ ලස්සන ඉංග්‍රීසි වාක්‍ය කියලා ඔයාලට එදිනදා භාවිතයට ගන්න පුළුවන්. පළවෙනි එක මෙන්න මෙහෙම තියෙනවා. දැහැට නොපිනි යනවා යන්න. ඇත්තටම පළවෙනි එක නම් එච්චර හොඳ එකක් නෙමෙයි කෙනෙක්ට කියන්න පුළුවන්. නමුත් අපිට තරහ ගිය වෙලාවකට සමහර වෙලාවට මේ වගේ දේවල් කියන්න වෙන අවස්ථාවල් තියෙනවා. ඉතින් අපි කොහොමද කියන්නේ කෙනෙක්ට දැහැට නොපිනි යනවා යන්න කියලා? අපිට කියන්න පුළුවන් get out of my sight. Get out of my sight. දැහැට නොපිනි යනවා යන්න. Get out of my sight. අපි යමු ඊළඟ එක අංක 2ට. ඔයා විශේෂ කෙනෙක්. දැන් ඔයා විශේෂය නම් අපිට you are so special කියලා කියන්නත් පුළුවන්. හැබැයි ඊට වැඩි හොඳ ලස්සන ක්‍රමයක් තියෙනවා. අපිට කියන්න පුළුවන් you are one of a kind කියලා. You are one of a kind. ඒ කියන්නේ අනිත් අයගෙන් අනිත් අයත් එක්ක බැලුවාම මට ඔයාව විශේෂ පුද්ගලෙක්. සමහරට ආදරවන්තෙක් ආදරවන්තියක්ට මෙහෙම දෙයක් කියන්න පුළුවන්. You are one of a kind. කියන්නේ හොඳ පැත්තට තමයි වෙනස් වෙන්නේ අනිත් කෙනෙක්ගෙන්. දැන් අපි ගත්තොත් එහෙම ඕකේ තව වාක්‍යයක් තියෙනවා ඔය ළඟින් යන you are of a different kind කියලා. අන්න ඒක ඇවිල්ලා එකත් ඇවිල්ලා ඔයා විශේෂ කෙනෙක් හැබැයි හොඳ පැත්තට නෙමෙයි. ඔයා නරක පැත්තට තමයි එකෙන් අදහස් වෙන්නේ you are of a different kind කියලා කිව්වොත් එහෙම. ඔයා අනිත් අයගෙන් වෙනස් පුද්ගලෙක්. you are of a different kind කියන එකයි you are one of a kind කියන එකයි වෙනස් අදහස් දෙකක්. හරි. අපි යමු අංක 3ට. එළියේ කළුවර වීගෙන එනවා. දැන් එළියේ මේ කතා කරන වෙලාවේ කළුවර වීගෙන එනවා. අපි අපිට ක්‍රියාපදයක් ගන්න වෙනවා get කියලා. ඒ වගේම මේ වගේ දෙයක් අපිට ගන්නකොට කතෘ කෙනෙක් වරගන්න වෙනවා it කියලා. කිසිම තේරුමක් නැහැ it කියන වචනේ. නමුත් ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් නිර්මාණය කරනකොට අනිවාර්යෙන් කතෘ කෙනෙක් ක්‍රියාවක් ඉන්න ඕනේ. ඒත් අපි කතෘ කෙනෙක්ව ගන්නවා it කියලා. it කියලා අරගෙන දැන් මේ මොහොතේ වෙමින් පවතින දෙයක් ගැනනේ අපි කතා කරන්නේ. එතකොට it is getting dark outside. It is getting dark outside. එළියේ කළුවර වීගෙන එනවා. කළුවරයි නම් dark. එළියේ නම් outside. ඒතර අපිට කියන්න පුළුවන් it's getting dark outside. It's getting dark outside. එළියේ කළුවර වීගෙන එනවා. සමහර වෙලාවට ජීවිතය අමාරුයි. අපිට කියන්න පුළුවන් සමහර වෙලාවල් වලට නම් sometimes ජීවිතය අමාරු නම් life is hard. එතකොට sometimes life is hard. සමහර වෙලාවට ජීවිතය අමාරුයි. Sometimes life is hard. ඔයාගේ අරමුණට හිත යොමු කරන්න. හිත යොමු කරන්න නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් focus. එහෙම නැත්නම් concentrate. එතකොට ඔයාගේ අරමුණට කොහොමද කියන්නේ ඔයාගේ අරමුණ කියලා? අපිට කියනවා your goal කියලා. your goal. එතකොට focus on your goal කියලා කියන්නත් පුළුවන්. නමුත් ඒක අපිට කෙනෙක්ට දැඩි ලෙස කියන්න ඕන නම් අර මං you must කියලා මුලට දාගෙන තිනවා. ඒකට ඒක පොඩ්ඩක් තව ටිකක් අවධාරණය වැඩි වෙන විදිහට තමයි එතකොට එකකින් අදහස් වෙන්නේ focus on your goal කියනකට කියන්නත් පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් ඊට වැඩි අපිට මේක තද බල විදිහට කෙනෙක්ට විධානයක් දෙන විදිහට අපිට කියනවා අපිට කියන්න පුළුවන් you must focus on your goal. You must focus on your goal. සමහර වෙලාවට ඔයාගේ මොලේ පාවිච්චි කරන්න. දැන් කොහොමද කියන්නේ සමහර වෙලාවට ඔයාගේ මොලේ පාවිච්චි කරන්න කියලා? මොලේ නම් brain. පාවිච්චි කරන්න නම් use. එතකොට you have to use your brain sometimes කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් you must use your brain sometimes කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් you must වත් you have to වත් නැතුව use your brain sometimes කියලා කියන්නත් පුළුවන්. use your brain sometimes කියන එක ඇවිල්ලා බොහොම normal සරල විදිහේ විධානයක්. හැබැයි you have to හරි you must කියන එක හරි දැම්මම ඔයා ඒක කරන්න ඕනේ කියන එක එකකින් අදහස් වෙනවා. කළ යුතුයි කියන අදහසක් ඒක එනවා. ඔයාලා ඒක දන්නවා. හරි අපි යමු අංක 7ට. ඔයාගේ සිහින පසුපස යන්න. දැන් සිහින වලට අපිට කියන්න පුළුවන් dreams කියලා. dreams. පසුපස යන්න. chase. එතකොට chase your dreams. Chase your dreams. ඔයාගේ සිහින පසුපස යන්න. Chase your dreams. වෙන කිසිම දෙයක් වැදගත් නැහැ. වෙන කිසිම දෙයක් වැදගත් නැහැ. අර important කියන වචනේ දාන්න අවශ්‍ය නැහැ. අපිට මේ matter කියන ක්‍රියාපදය අරගෙන ඕක හදන්න පුළුවන්. matter. එතකොට වෙන කිසි දෙයක් නම් අපිට කියන්න පුළුවන් nothing else.
nothing else. එතකොට nothing else කියන එක ඒක වචන නිසා අපි ක්‍රියාපදයට s එකක් එක්කව කරගන්නවා. nothing else matters. nothing else matters. කිසි දෙයක් වැදගත් නැහැ. මට කරන්න පුළුවන් අඩුම දේ ඒකයි. කියන මට කරන්න පුළුවන් වෙච්ච අඩුම දේ ඒක තමයි. අපිට කියන්න පුළුවන් it was the least I could do. It was the least I could do. එන මට එච්චරයි කරන්න පුළුවන් උනේ. ඉතින් එහා දෙයක් කරන්න මට පුළුවන් කමක් තිබ්බේ නැහැ. It was the least I could do. තමයි මට කරන්න පුළුවන් වෙච්ච දේ අඩුම දේ. හරි. ඒ කියන්නේ උදව් කරන්න හරි මොකක් හරි දෙයක් කරන්න අවශ්‍යතාවය තිබ්බත් මොකක් හරි හේතුවක් මත ඊට වැඩිය දෙයක් කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. හරි. අපි යමු අංක 10ට. මම ඒකට හුරුයි. පුරුදුයි. කොහොමද අපි කියන්නේ මම ඒකට හුරුයි? I am used to it. I am used to it. අපි හිතමුකෝ මම සීතලට පුරුදුයි. අපිට කියන්න පුළුවන් I am used to the cold. I am used to the cold. ඒ කියන්නේ මම දැන් සීතලට පුරුදුයි. අපි ගත්තොත් එහෙම මේකේ am එකක් නැතුව I used to කියලා આવොත් ඒකෙන් අදහස් කරන්නේ අතීතයේ අපි පුරුද්දක් විදිහට කරපු දෙයක්. හිතන්නකෝ මම ඒ කාලේ ගිටාර් ගහන්න පුරුදු වෙලා හිටියා. ඒකට අපිට කියන්න පුළුවන් I used to play the guitar. I used to play the guitar. දැන් හිතන්නකෝ මට කියන්න ඕනේ මට නූඩල්ස් කන්න පුරුදුයි. කොහොමද කියන්නේ? I am used to මේකෙදි am කියලා ඇවිල්ලා used ආපුවම ක්‍රියාපදයට ing එනවා. Eating noodles. Okay? I am used to eating noodles. හිතමුකෝ I am getting used කියලා આવොත් එහෙම. ඒකෙන් අදහස් වෙන්නේ දැන් මම මේ noodles කන්න පුරුදු වෙමින් ඉන්නවා. I am getting used to eating noodles කියලා කිව්වොත් ඒකෙන් අදහස් කරන්නේ වෙන එකක්. එතකොට මේ තුනම දැනගෙන ඉන්න එක වටිනවා. I used to play the guitar කියන්නේ මම ඒ කාලේ ගිටාර ගහන්න පුරුදු වෙලා හිටියා. I am used to eating noodles. මට දැන් noodles කන්න පුරුදුයි. අපි ගත්තොත් එහෙම I am getting used කියලා අදහස් කරොත් ඒකෙන් අදහස් වෙන්නේ මම දැන් ඒකට පුරුදු වෙමින් ඉන්නවා. ඒ process එකේ ඉන්නවා කියන්නේ. හරි. ඉතින් මේක චුට්ටක් වැදගත් කොටසක්. මොකද ගොඩක් දෙනෙක්ට පැටලෙනවා මේ I use කියන එකයි I am used කියන එකයි ආපුවාම මොකද්ද ඔකෙන් අදහස් වෙන්නේ ඇත්තටම මොකද්ද වෙනස කියලා. දැන් මම හිතන්නේ ඒකෙන් ඔයාලට අවබෝධයක් ආවා. හරි. අපි යමු 11 වෙනි එකට. මේ වෙනකන් කිසිම දෙයක් සිද්ධ වෙලා නැහැ. සිද්ධ වෙලා නැහැ. දැන් සිද්ධ වෙනවට කියන්නේ happen. සිද්ධ වෙලා නැහැ. කිසිම දෙයක් සිද්ධ වෙලා නැහැ. Nothing has happened. මේ වෙනකන් අපිට කියන්න පුළුවන් up to now. නැත්නම් up until now. එතකොට nothing has happened up to now. Nothing has happened up to now. මේ වෙනකන් කිසිම දෙයක් සිද්ධ වෙලා නැහැ. ඒක ඔයාට වැඩක් නැහැනේ. අපිට කියන්න පුළුවන් කියනවා ඔයාට අදාළ දෙයක් නෙමෙයිනේ. මම මේක කලිනුත් කියලා දුන්නා. It's none of your business. It's none of your business. ඒක ඔයාට වැඩක් නැහැනේ. It's none of your business. ඒක දැන් සිද්ධ වෙනවා. මේ කතා කරන මොහොතේ ඒක සිද්ධ වෙනවා. අන්න අපිට උපකාරක ක්‍රියාවක් අරගෙන ක්‍රියාපදයට ing දාන්න ඕනේ. එතකොට it කියලා අපි ගන්නවා කතරුව it is happening now. It is happening now. ඒක දැන් සිද්ධ වෙනවා. It is happening now. අපිට පස්සේ කතා කරන්න පුළුවන්ද? පස්සේ කතා කරන්න පුළුවන්ද? අපිට කියන්න පුළුවන් can we talk later? Can we talk later? අපිට පස්සේ කතා කරන්න පුළුවන්ද? Can we talk later? මගේ මල්ලව පොර ක්‍රීඩකෙක්. අපිට කියන්න පුළුවන් my brother is a wrestler. My brother is a wrestler. මගේ මල්ලව පොර ක්‍රීඩකෙක්. ඒකේ ගාන කීයද? අපිට අහන්න පුළුවන් how much is it? How much is it? ඒකේ ගාන කීයද? How much is it? ඔහු කැලේ අතරින් දිව්වා. දුවනවට කියන්නේ run. අතීත කාලේ ran. එතකොට කැලේ අතරින් දිව්වා through the forest. එතකොට he ran through the forest. He ran through the forest. ඔහු කැලේ අතරින් දිව්වා. He ran through the forest.
අපි ඇවිදින්න යමු. අපිට කියන්න පුළුවන් ඇවිදින්න යමු කියලා. Let's go for a walk. Let's go for a walk. අපි ඇවිදින්න යමු. Let's go for a walk. එයාලගේ හිතට කාවදින්න වැඩේ කරන්න. ඒ කියන්නේ හොඳ හැඟීමක් ඇති කරන්න කියලා තමයි කියන්නේ. අපිට මේ අදහස ලස්සනට කියන්න පුළුවන්. Make a good impression on them. Make a good impression on them. එයාලගේ හිතට කාවදින්න වැඩේ කරන්න. Make a good impression on them. ඔයා ෂුවර් එකටම විහිළු කරනවා ඇති. ෂුවර් එකටම must be කියලා දාන්න පුළුවන්. ෂුවර්ලි කියලා 아무තෙන් දාන්න අවශ්‍ය නැහැ. must be කියලා දැම්මම අර 90%ක් විතර එකෙන් හැංග වෙනවා. ෂුවර් එකටම කියන අදහස ඒක එනවා. එතකොට you must be joking. You must be joking. ඔයා ෂුවර් එකටම විහිළු කරනවා ඇති. You must be joking. ඔයා ෂුවර් එකටම විහිළු කරනවා ඇති. හරි. ඉතින් හොඳ වාක්‍ය 20ක් ඉගෙන ගත්තා. ඉතින් මේ වගේම තව අපි වීඩියෝස් දිගටම දානවා. දිගටම මේ ටික නරඹගෙන එන්න. හරි. අපි මේ වගේම තව වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි. එක දිගට වාක්‍ය මේ වගේ වාක්‍ය 2000ක් විතර නරඹගෙන යන්න කැමති කෙනෙක්ට පුළුවන් වීඩියෝ සීරීස් එකක් තියෙනවා. ඒක මිලට අරගෙන Tamanට නරඹන්න. ඒකෙදි පළවෙනි වාක්‍ය 500 බොහොම සරල වාක්‍ය 500ක්. ඒ 500 ඉඳලා 1500 වෙනකන් ටිකක් ඉන්ටර්මීඩියට් ලෙවල් වාක්‍ය තියෙනවා. ඊට පස්සේ 1500 ඉඳලා 2000 වෙනකන් සංකීර්ණ වාක්‍ය තියෙනවා. ඉතින් ඒ හැම වාක්‍යයකම සිංහල තේරුම සහ ඒවා උච්චාරණය කරන ඉංග්‍රීසි උච්චාරණය පැහැදිලිව සිංහලෙන් සඳහන් කරලා තියෙනවා. කැමති කෙනෙක් අරගෙන අධ්‍යයනය කළා තමන්ගේ ඉංග්‍රීසි ඉගෙන ගැනීම තවත් වේගවත් කරගන්න පුළුවන්. හරි බොහොම ස්තුතියි. එහෙනම් වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට අපි මේ වගේම හොඳ වීඩියෝ එකක් එක්ක නැවතත් හම්බෙමු.